ඉතින් ආතත් භාෂිකලත් එක තුළ ඉන්න ඔයාලා හැම දෙනෙක්ම සාදරයෙන් පිළිගන්න. ඉතින් මේ වීඩියෝ ඉතින් අපි මේ වීඩියෝ එකෙන් මොනවද කතා කරන්න කියලා ඉක්මනටම වීඩියෝ එක ඇතුළට ගිහිල්ලා බලමු. ඉතින් අප අද මේ වීඩියෝ කතා කරන්නේ මොබිටෙල්ලගේ ඩේටා ප්‍රශ්න ගැන. ඩේටා කියන්නේ ඉතින් පිස්සුවක් මොබිටෙල්ලගේ. ඉතින් හැම තිස්සෙම ඩේටා අවුල් වෙනවා මොබිටෙල්ලගේ. ඉතින් ඒකට ඔයාලට පට්ටම විසඳුමක් කරන්න තමයි අද මේ වීඩියෝ එක ගැන. ඉතින් ඔයාලා මෙතන ගිහලා ඩේටා මාර්ට් කියලා සර්ච් කරන්න Apple Store එකට හරි Play Store එකට හරි. ඊට පස්සේ මෙතනින් මම මේකේ ලින්ක් එක මගේ description එකේ දාලා තියන්නම්. මගේ විස්තරත් ඔයාලට description එකේ ගන්න බලන්න. WhatsApp number Telegram number ඕනේ ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මේක open කරගන්නවා. මේ විදිහට ඔයාලට මෙතන login එකක් එන්න පුළුවන්. සමහරවිට login එකක් ආවොත් බලන්න ටිකක්. ඉතින් log වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මෙතනින් number එක change කරගන්නත් පුළුවන්. කලින් ඔයාලා මේක පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මේකෙන් ඔයාලට free GB 2ක data ඔයාලා මේකෙන් activate කරන පළවෙනි plan එකෙන් ඔයාලට හම්බ වෙනවා රුපියල් 5 package එකක් ගෙවුවොත් ඔයාලට GB 5ක free data හම්බ වෙනවා මේ app එක හරහා. ඉතින් මෙන්න මෙතන මම අර උඩ පෙන්නන තීරුවෙන් ඔයාලා activate කරලා තියෙන data plans වගේ දේවල් හැම දෙයක්ම දැනගන්න පුළුවන්. ඉතින් මම ඇක්ටිවේට් කරලා තියෙන data plan වලට පේනවා. ඉතින් මේක මම දාලා තියෙන data card වල data usage පවා මේකේ තියෙනවා. ඉතින් ඊට පස්සේ මම back එන්නම්. ඔන්න ආයෙත් refresh වෙනවා. කියන්නේ මේක හැම තිස්සෙම refresh වෙනවා මේක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියනවා කොහොමද මේකේ packages ගහන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන යට තියෙන all packages කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට daily rena instant plans time based plan ඊට පස්සේ data loan ඊට පස්සේ unlimited plans කියලා. ඉතින් මේ unlimited plans කියන එකෙන් ඔයාලට දවස් ගණන් වලට පුළුවන්. ඉතින් මෙන්න මෙතන මේ other plans එකේ තමයි අර zoom package. ඉතින් මම පෙන්නන්නේ zoom package එක ගන්න. ඊට පස්සේ මේකේ තමයි තියෙන්නේ අර YouTube packages, ඒ වගේම triple body, last stop lokka. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන යට ඔයාලට පේනවා new plans කියලා එක ඕනේ නැහැ. හරි. ඒක මොනවා. ඉතින් මෙතන ඔයාලට මොබිටෙල් හඳුන්වලා දෙන අලුත් plan ඔයාලට දැනගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මේ විදිහට ඔයාලට යටින් තියෙන hot packages කියන්නේ කට්ටිය ගොඩක්ම use කරන packages මේ යටින් දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මට පේනවා ඉතින් මගේ සල්ලි මේ වෙන රුපියල් 0යි තියෙන්නේ. ඉතින් hina වෙන්න නම් ඒක එහෙනම් friends ඉතින් අද අපි මේ වීඩියෝ එක ගිහලා නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.